ආයිබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම අද වීඩියෝ එකට අද අරගෙන ආවේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න කැමති ඔයාට ගොඩක් වටින වීඩියෝ එකක්. ඉතින් මේ ඇප් එක ඔයාලට පොඩි ගේම් ටිකක් ප්ලේ කරලා ස්පින් කරලා වගේ පොඩි දේවල් ටිකක් කරලා ලේසියෙන්ම ඉන්කම් එකක් ගන්න පුළුවන්. මේකට කිසිම ආයෝජනයක් කරන්න ඕන වෙන්නේ නැහැ. 100%ක්ම නොමිලේ තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට. ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store එකට ගිහින් ගේමී කියලා සර්ච් කරගන්න. එහෙම සර්ච් කරගත්තම ඔයාලට මේ විදිහට ඇප් එක බලා ගන්න පුළුවන්. මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මේ ඇප් එක දැනටමත් මිලියන 10කටත් වැඩිය ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප් එකක්. මේකෙන් හොඳට මුදල් ගෙවන නිසා තමයි මෙච්චර පිරිසක් මේකට ප්ලේ කරන්න ඉන්නේ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න. ඇප් එක ඕපන් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. දැන් ඔයාලා මෙතන තියෙන save your process කියන එක ටච් කරන්න. මෙතනින් Google එක උඩට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන Gmail ටික මෙතන පේනවා. ඔයාලට කැමති එකකින් ලොග් වෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. මේක ඔයාලා මේ ඇප් එකට රෙජිස්ටර් වෙන්න පළවෙනි පාර නිසා ඕපන් කරද්දිම අපිට ටිකට් 100ක් හම්බ වෙනවා. ක්ලේම් me කියන බටන් එක ටච් කරලා ඒක ගන්න. ආයි අපිට $0.02කුයි ටිකට් 500කුයි හම්බ වුණා. ඒකත් මේ විදිහට ක්ලේම් me කරගන්න. ඊට පස්සේ මේ එන ස්පින් එක කරකවලා තවත් ඩොලර්ස් හොයන්න පුළුවන්. දැක්කනේ මට ඩොලර්ස් එකක් හම්බ වුණා. දැන් අපිට පුළුවන් මේ ඇප් එකේ වැඩ කරන්න පටන් ගන්න. ඔයාට ඇප් එකේ උඩින් පේනවා ඇති ජේමී ඩොලර්ස් ටිකට් කියලා 3ක් තියෙනවා. මෙතනින් ටිකට් කියන එක පාවිච්චි කරලා ඩොලර්ස් හොයන්න පුළුවන්. ඒක කරන විදිහත් මම කියලා දෙන්නම් වීඩියෝ එක ඉස්සරහදී. ඔයාට පුළුවන් දැන් මේ ගේම් එක ප්ලේ කරන්න. ඔයාලට ගේම් එක මිෂන් කියන තැනට ගිහින් කැමති ගේම් එකක් සිලෙක්ට් කරන්න. ඔයාලා ගේම් එක ප්ලේ කරාම ඔයාට හම්බ වෙන්නේ ටිකට් ඒව දාලා තියෙන ඩොලර්ස් ගන්න පුළුවන්. මුලින්ම මම ගේම් එක ප්ලේ කරලා පෙන්නන්න. මේ ගේම් එකේ අපිට කරන්න තියෙන්නේ ෆුට්බෝල් එකේ පාත් එක ඩ්‍රෝ කරලා ගෝල් එකක් ගන්න එක. ඒ වගේ ගේම් ගොඩක් තියෙනවා. මේකේ ප්ලේ කරලා බලන්න. දැන් බලමු ගේම් එක ප්ලේ කරලා හොයපු ටිකට් වලින් ඩොලර්ස් හොයන්නේ කොහොමද කියලා. මුලින්ම පහළ තියෙන ප්‍රයිස් කියන එක ටච් කරන්න. මෙතන කරන්න තියෙන්නේ මේ ටිකට් පාවිච්චි කරලා එකතු වෙන එක. දැන් බලමු මේකේ withdrawal ගන්නෙ කොහොමද කියලා. මෙතන පහළ තියෙන withdrawal කියන එක ටච් කරන්න. මෙතන ඩොලර්ස් 10ක් එකතු වුණාම PayPal ඔප්ෂන් එක හරහා ලේසියෙන්ම withdrawal කරගන්න පුළුවන්.